welcome back to ARIT school. ඔයගොල්ලෝ ඉතින් අදත් එකතු වෙලා ඉන්නේ අපේ CSS video series එකේ තවත් අලුත් chapter එකක් එක්ක. ඉතින් වැඩි කතා නැතුව යමු අපේ video එකට. Right guys, ඉතින් අද අපි කතා කරන්න යන්නේ CSS Float Property ගැන. ඉතින් මම CSS Float Property ගැන ඔයගලන්ට පැහැදිලි කරන්න මෙන්න මේ වගේ website එකක කොටසක් පාවිච්චි කරනවා. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ website එකේ මෙන්න මේ image එක වටේට මේ text එක wrap කරලා තමයි තියෙන්නේ. අන්න ඒ වගේ දෙයකට අපිට පුළුවන් මේ float property එක use කරන්න. ඒ කියන්නේ මෙතන image එකක් තියෙන්න පුළුවන්, එහෙම නැත්නම් view එකක් තියෙන්න පුළුවන්. ඒ වගේ element එකක් තියෙන්න පුළුවන්. යම්කිසි element එකක් වටේට තවත් element flow කරන්න අපිට මේ float කියන CSS වල තියෙන property එක use කරන්න පුළුවන්. ඉතින් සරලව කිව්වොත් ඔයගොල්ලෝ website එකක් create කරද්දී මෙන්න මේ විදිහට image එකක් වටේට ඔයගලන්ගේ text එක අරගෙන ඔයගලන්ගේ ඉඩ ඉතුරු කරගන්න ඕන. අන්න ඒ වගේ දෙයකදී ඔයගලන්ට මේ CSS වල තියෙන float කියන property එක use කරන්න පුළුවන්. ඉතින් මම මේක මෙතනින් close කරලා අපේ code එකට එනවා. මම CSS video series එකේ කලින් use කරගත්ත code එකම තමයි මෙතන තියෙන්නේ. මෙතන අපේ කලින් view text එකක් තිබ්බා. ඒ වගේම පාට පොඩ්ඩක් වෙනස්. මම පාටත් පොඩ්ඩක් වෙනස් කරගත්තා. ඉතින් ඒ වගේම මෙතන view tag දෙකෙන් box 1 විතරයි මේ chat එකේදී ඉතුරු වෙලා තියෙන්නේ. ඉතින් මෙතන සුපුරුදු පරිදි අපේ HTML code එක තියෙනවා, ඒ වගේම CSS code එක තියෙනවා. right. ඉතින් ඒ වගේම මගේ මෙතන කලින් style sheet එකක් තියෙනවා. right. ඉතින් අපි මුලින්ම බලමු මෙන්න මේ box එක වටේට කොහොමද අපි text එකක් wrap කරගන්නේ කියලා. එහෙම නැත්නම් මෙන්න මේ box එක වටේට අපි කොහොමද text එකක් add කරගන්නේ කියලා. right guys, ඉතින් අපි මුලින්ම මේ box එක වටේට text එකක් add කරගමු. ඒ කියන්නේ අපි text එකක් add කරලා මේ box එක වටේට text එක float property එක use කරලා wrap කරලා බලමු. ඉතින් මෙතන මට div tag එකක් තියෙනවා. ඒ නිසා මම paragraph tag එකක් add කරගන්නවා. අපිට text එකක් මෙතනට අවශ්‍ය වෙන හින්දා. ඉතින් ඔයගොල්ලොත් මේ විදිහට paragraph tag එකක් add කරගෙන මෙතනින් ඔයගොල්ලෝ කැමති text එකක් ඔයගලන්ට Google එකකින් copy කරලා මෙතනට paste කරගන්න පුළුවන්. ඉතින් මමත් ඒ විදිහට copy කරගත්ත text එකක් මෙතනින් paste කරගන්නවා. ඉතින් guys, ඔයගලන්ටත් මේ විදිහට paragraph එකක් හදාගන්න පුළුවන්. අපි මේක refresh කරලා බලමු. ඉතින් මේ විදිහට අපේ paragraph එක අපේ website එකට add වෙලා තියෙනවා. ඉතින් මට ඕනේ මෙන්න මේ paragraph එක මෙන්න මේ space එකටත් add කරලා අපේ space එක මෙතන useless වෙලා තියෙන නිසා අපිට මේ space එකත් use කරගන්න පුළුවන්. එන්න මේ විදිහට මෙන්න මේ අපේ div එක වටේට මෙන්න මේ paragraph එක wrap කරගන්න තමයි මට ඕනේ. ඉතින් මම ඒකට අපේ style sheet එකට යනවා. ගිහිල්ලා මෙතන අපේ color B1 කියන්නේ අපේ box 1 එකේ ID එක. මම මේ box 1 එකේ ID එක යටතේ add කරගන්නවා float property එක. ඉතින් guys, ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට float කියලා type කරලා float property එක add කරගන්න පුළුවන්. මෙතන left නම් right තියෙනවා. ඉතින් අපි left එක use කරලා බලමු. right. මෙන්න මේ විදිහට refresh කරගත්තට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් ලස්සනට අපේ div එක වටේට මෙන්න මේ text එක float වෙලා තියෙනවා. right guys, ඉතින් ඔයගලන්ට පේනවා මෙතන text එක සහ මෙතන div එක අතර margin එකක් නැහැ. ඒ නිසා මේ text එකයි div එකයි එක ළඟ වගේ තමයි තියෙන්නේ. අපි කලින් වීඩියෝ එකේ කතා කරා CSS margins ගැන. ඉතින් මම ඒ knowledge එක use කරලා මෙතන margin එකක් add කරගන්නවා 10 pixel වල. right guys, ඉතින් අපි මෙතන අපේ div tag එක add කරගත්තා. ඒ වගේම div එක වටේට මෙන්න මේ float කියන property එක use කරලා අපේ text එක wrap කරගත්තා. ඉතින් අපිට ඕන නම් මෙතන float එක right side එකට දෙන්නත් පුළුවන්. අපි ඒකත් try කරලා බලමු. right. අපි ඒක right side එකට දුන්නාම මේක wrap වෙන්නේ div එක right side එකට ගිහිල්ලා. ඉතින් අපි කලින් විදියට මෙතන left side එකේම තියමු. right guys, අපිට ওই වැඩේම අපිට image එකක් use කරලා කරගන්නත් පුළුවන්. අපේ HTML file එකට තව image එකක් add කරගමු. ඔයගොල්ලෝ දන්නවා කොහොමද HTML file එකට image එකක් add කරගන්නේ කියලා. ඒ නිසා මම මේ දේවල් in details කතා කරන්න යන්නේ නැහැ. ඔයගලන්ට මේ දේවල් ගැන ලොකු knowledge එකක් නැත්නම් ඔයගලන්ට මගේ HTML video series එක බලලා ඒ ගැන හොඳ knowledge එකක් ගන්න පුළුවන්. ඉතින් මම මෙතනට image එකක් add කරගන්නවා. ඉතින් ඔයගලන් මේ විදිහට drag and drop කරලා lazy image එකක් add කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතන paragraph එක යටින් add කරගන්නවා image එක. right. මෙතනින් අපිට image එක add කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන මම add කරගන්නවා image එකට ID එක.
image 1 කියලා මම image එකේ ID එක add කරගන්නවා. right. මෙතනින් අපි refresh කරාම අපේ HTML icon එක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ image එක වටේට wrap කරන්න තවත් text එකක් add කරගන්නවා. ඔයගලන්ට පුළුවන් මේ design එක කැමති විදිහට හදාගන්න. right. මම දැන් මගේ image එකට style set කරගන්නයි හදන්නේ. ඉතින් මෙතනින් මම තව ID එකක් create කරගන්නවා. මම image 1 කියලා add කරගත්තා. right. ඉතින් මම මේකේ image එකේ height එක පොඩ්ඩක් අඩු කරගන්නවා. height එක මම 120 කරනවා. මේකලත් image එකකට add කරගන්නවා. right. ඉතින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන අපේ div එක ලස්සනට text එක වටේට wrap වෙලා තියෙනවා. ඉතින් ඒත් මෙතන HTML image එක වටේට text එක wrap වෙලා නැහැ. නැත්නම් මම image එකටත් මේ float property එක add කරගන්නවා. ඒක add කරගන්න එකේ වාසියක් වෙන්නේ ඉතින් ඔයගලන්ට පේනවා මෙතන අපේ space එක ගොඩක් අපතේ ගිහිල්ලා තියෙනවා. ඉතින් මෙතන space එකට මොකොත් use වෙලා නැති හින්දා අපිට float property එක use කරලා අපිට මේ image එක වටේට text එක wrap කරගෙන අපිට පුළුවන් මේ space එකක් use කරගන්න. ඉතින් මම මෙතන කලින් වගේම float property එක add කරගන්නවා. මේ පාර මම right side එක add කරගන්නවා. right. මෙතන අපි refresh කරලා බලමු. right guys, ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන ලස්සනට අපේ image එක වටේට text එක wrap වෙලා තියෙනවා. ඉතින් guys මේ float property ගැන මම අද මේ දේවල් ටික තමයි කතා කරන්න යන්නේ. ඉතින් මම හිතනවා ඔයගලන්ට මේ float property ගැන හොඳ idea එකක් එන්න ඇති කියලා. ඉතින් අපි summarize එකට ගියොත් මෙතන ඔයගලන්ට බලා ගන්න පුළුවන් div එක වටේට text එක wrap වෙලා තියෙනවා. ඒ වගේම මෙතන image එක වටේට text එක wrap වෙලා තියෙනවා. අපිට අපේ website එකේ ඉතුරු කරගන්න මේ විදිහට wrap කරලා අපේ website එක හදා ගන්න පුළුවන්. element එකක් වටේට තවත් element එකක් මේ විදිහට wrap කරලා අපිට අපේ website එක හදා ගන්න පුළුවන්. ඉතින් මෙතන අපි float property එක තමයි use කරේ මේ වැඩේ කරගන්න. ඉතින් මේ CSS වල තියෙන තවත් වැදගත් property එකක් තමයි මේ float property කියන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට මේ float property ගැන හොඳ idea එකක් එන්න ඇති කියලා. ඉතින් guys මම හිතනවා මේ වීඩියෝ එකේ ඔයගලන්ට කිසිම doubt එකක් නැතුව ඇති කියලා. ඔයගලන්ට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් මේවා comment වල දාන්න. ඊට පස්සේ ඔයගලන්ට මේ වීඩියෝ එක useful වුණා නම් අනිවාර්යෙන්ම මේ වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරන්න. ඉතින් යට තියෙන රතු පාට subscribe button එකක් click කරලා දිගටම AR IT school එකත් එක්ක එකතු වෙලා ඉන්න. මම ඉස්සරහටත් මේ වගේ ගොඩක් හොඳ contents ඔයගලන්ට අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි එහා පැත්තේ තියෙන bell icon එකක් click කරලා ඔයගලන්ට පුළුවන් අපේ videos ඔයගලන්ගේ ළඟටම notification එකක් විදියට ගෙන්න ගන්න. ඉතින් guys මේ chat එකේ end එකට තමයි අපි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ වගේ තවත් අලුත් chat එකක් එක්ක අපි ඉක්මනටම set වෙමු. මම අනුජය රණතුංග.